සුබ දවසක් ගායි. ඉතින් ඔන්න ඉතින් මම අදත් අරගෙන ආවා ඔයාලට තවත් ලස්සන රසවත් කුකීස් එකක්. ඉතින් ජාත්‍යන්තරයේ වගේම ලංකාවෙත් ප්‍රසිද්ධ කුකීස් එකක් තමයි මේ චොකලට් චිප් කුකීස් කියලා කියන්නේ. ඉතින් කුකීස් වගේ ගොඩාක් තියෙනවා ලංකාවේ වගේම ජාත්‍යන්තරේ. නමුත් ලංකාවේ ප්‍රසිද්ධ දේ තමයි මේ චොකලට් චිප් කුකීස් කියලා කියන්නේ. ඉතින් මම හිතුවා මේ වීඩියෝෙන් ඔයාලට කොහොමද මේක හදාගන්නේ කියලා හරියට කියලා දෙන්න. ඉතින් වීඩියෝ එක අවසන් වන තෙක් බලන්න කියලා ආරාධනා කරනවා. ගොඩක් දේවල් වලට නැත්තම් මගේ හැරෙන්න පුළුවන් ස්කිප් කරන්න ගියොත්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඩෝ එක අපි හදාගමු. ඉතින් මම මුලින්ම දාගන්නවා බටර් ග්‍රෑම් 200ක්. ඒකටම බ්‍රවුන් සුගර් ග්‍රෑම් 88ක්. ඒකටම අයිසින් සුගර් ග්‍රෑම් 88ක් දාගන්නවා. මෙන්න මේ තුන හොඳින් කලවම් කරන්න අරින්න. මේ විදිහට බීට් කරන පස්සට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන් බීට් වෙලා තියෙනවා. එකට කලවම් වෙලා තිබෙනවා. ඊට පස්සේ බීටර වරකට එක ගානේ මේ මිශ්‍රණයට දාගෙන ඔයාලා බටර් කේක් හදනවා වගේ මේ විදිහට හදාගන්න. ඊට පස්සේ එක වදින අතරතුර ඔයාලා යන්න ඕනේ ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කලවම් කරගන්න. ඉතින් මම ඒකට දාගන්නවා ෆ්ලාර්, almond, ඒ වගේම chocolate chips, ඒ වගේම salt, ඒකටම දාගන්නවා baking powder, ඒකටම baking soda. ඉතින් මේ ආකාරයට ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හොඳින් කලවම් වෙනකන් අතින් අනන්න. ඉතින් කලින් හදාගත්ත බටර් බිත්තර මිශ්‍රණයට කලින් කලවම් කරගත්ත මේ ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ෆ්ලාර්, චිප්ස් වගේම බේකින් සෝඩා, බේකින් පවුඩර් මේ ඔක්කොම එකට කලවම් කරගත්ත ටික මේ විදියට මික්සින් බෝල් එක වදින අතරතුරේ බීට් වෙන අතරතුරේ ටිකෙන් ටික දාගන්න. ඔක්කොම මිශ්‍රණ දැම්මන් පස්සේ ගොඩක් වෙලා අගොල්ල වද්දා ගන්න එපා. ඊට පස්සේ මික්සින් බෝල් එකෙන් එළියට අරගෙන මේ වගේ බේකින් පේපර් එක උඩ තියලා චිලර් එකේ පැයක වගේ කාලයක් මේ ඩෝ එක කූල් වෙන්නට අරින්න ඕනේ. හොඳයි. චිලර් එකෙන් ගත්තන් පස්සේ ඒක උඩින් බේකින් පේපර් එකක් තියලා මේ විදියට රෝල් කරගන්න. රෝල් කරගන්නවා කියන්නේ ඔයාලා මේක මම පහත ලියලා තියෙන මෙන්න මේ හයිට් එකට ඔයාලා මේක රෝල් කරගන්න ඕනේ. මේක තමයි කුකීස් වල තියෙන සයිසස් වල බලා ගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඊට පස්සේ බේකින් පේපර් එක නැවත මේකෙන් ගලවලා ඔයාලට පුළුවන් රවුන්ඩ් කටරයක් අරගෙන ඔයාලට ඕනේ මීඩියම් සයිස්ද ස්මෝල් සයිස්ද කියන එක ඔයාලට චූස් කරන්න පුළුවන්. ඉතින් මම මෙතන පහල දීලා තියෙනවා කුකීස් වල තියෙන සයිස් එක මිනි වල 2 inch, ස්ටෑන්ඩඩ් 3 inch, large 4 inch කියලා මම කුකීස් වල ඒ ඉන්චස් ගන්න මම දාලා තිනවා. ඉතින් මේ වෙලාවේ මම මේ විදියට 2 inches වලින් මම කුකීස් එක කපා ගන්නවා. ඊට පස්සේ ඒක උඩින් ෆ්ලාර් දාන්න ඕනේ. මොකද මේක ගලවන වෙලාවේ නැත්තම් ඇලෙන්න පුළුවන් මේ බේකින් පේපර් එකේ. ඒ නිසා අනිවාර්යෙන් ෆ්ලාර් දාන්න අමතක කරන්න එපා. ඊට පස්සේ අනිත් පැත්ත හරවලා මේක සම්පූර්ණයෙන් බේකින් පේපර් එක ඩෝ එකෙන් ගලවලා අයින් කරන්න. බේකින් පේපර් එක ගලවුවන් පස්සේ චිලර් එකේ නැවත වතාවක් දාන්න ඕනේ. දාලි ඉවරලා මෙන්න මේ විදිහට වඩ හරිම ලේසි. ඉතාමත් පහසුවෙන් කපපු රවුන්ඩ් ටික එළියට අරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම වෙනම බේකින් ට්‍රේ එකකට දැන් මම යන්නේ කුකීස් එක බේක් කරන්න. කුකීස් එක බේක් කරන්න ඕනේ 180 කුෂ්ණත්වයක විනාඩි 15ක් 20ක් අතර කාලයක් තමයි බේක් කරන්න ඕනේ. මේ තියෙන්නේ බේක් කරලා ගත්ත චොකලට් චිප් කුකීස්. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ලයිට් බ්‍රවුන් කලර් එකකට තමයි ඔයාලා මේක බේක් කරලා ගන්න ඕනේ. ඉතින් අපි කරලා බලමු කොහොමද අපි හදාගත්ත චොකලට් චිප් කුකීස් එක කියලා. ඔයාලට පේනවා චොකලට් චිප්ස් සහ almond එක ඉතාමත් පුදුම රසයක් මේ චොකලට් චිප් කුකීස් වල තියෙනවා. නෑ යාළුවනේ අපි ගිහිල්ලා එන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු මේ වගේම තවත් කුකීස් රෙසිපියක් සමග. එනම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා ඉදිරියේ දෙන වීඩියෝස් නරඹන්න අප සමග රැඳී සිටින්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.